ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඉන්දියන් රසට කඩල කරියක් හදාගන්නේ කොහොමද කියලා. මේකට කියන්නේ චාන මසාලා කියලා. මේක නාන් පරාටා වගේ රොටි එක කන්න කියාපු කරි එකක්. බත් එක්කත් රසයි. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද කඩල ග්‍රෑම් 150 පැය 8ක් 9ක් විතර පෙඟෙන්න තියලා සෝදලා තඹගෙන අරගෙන තියෙනවා. ඔයාලා තඹගත්ත වතුර ටික අයින් කරගන්න එපා. තඹගත්ත වතුර ටිකත් එක්කම ගන්න. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි 1යි, කොත්තමල්ලි කුඩු තේ හැඳි 1යි, ගරම් මසාලා තේ හැඳි 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයයි, කහ කුඩු තේ හැඳි කාලයි, ලුණු කුඩු තේ හැඳි 1මාරකුයි අරගෙන තියෙනවා. ලුණු ගෙඩි 2ක් කපාගෙන අරගෙන තියෙනවා. සූදුරු තේ හැඳි භාගයක්, ඉඟුරු සුදු ලුණු පේස්ට් එකෙන් මේස හැඳි 1ක් අරගෙන තියෙනවා. අවු මිරිස් කරල් 2ක් හරහට කපාගෙන අරගෙන තියෙනවා. තව මුදෝපු කිරි මේස හැඳි 2ක් අරගෙන තියෙනවා. ඒ වගේම තක්කාලි ගෙඩි 2ක පේස්ට් එක අරගෙන තියෙනවා. ඔයාලා තක්කාලි පේස්ට් එක හදාගන්න විදිහ දන්නව නේද? තක්කාලි ගෙඩි 2ක් උණු වතුරට දාලා ටික වෙලාවක් තියලා උඩ පොත්ත අයින් කරලා ග්‍රයින්ඩර් කප් එකට දාලා ග්‍රයින්ඩ් කරලා ගන්න. කොත්තමල්ලි කොළ ඉති 4ක් 5ක් විතර අරගෙන තියෙනවා. ඊළඟට මම ග්‍රයින්ඩර් කප් එකට තඹගත්ත කඩල මේස හැඳි 4ක් දාගන්නවා. මුදෝපු කිරි ටිකක් දාගන්නවා. අපි මේක ග්‍රයින්ඩ් කරලා පේස්ට් එකක් විදියට හදාගන්න ඕන. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට සූදුරු ටික දාගන්නවා. දැන් ලුණු ටිකක් දාගන්නවා. අවු මිරිසුත් දාගත්තා. දැන් ඉඟුරු සුදු ලුණු පේස්ට් එක දැන් විනාඩි 2ක් විතර කලවම් කරගන්න ඕන. ඊළඟට මම මිරිස් කුඩු දාගත්තා. කොත්තමල්ලි කුඩු ටික, ගරම් මසාලා, ලුණු කුඩු, කහ කුඩු ටිකක් දාගත්තා. දැන් ගම්මිරිස් කුඩු ටිකක් දාගත්තා. දැන් මේ ටික හොඳට කලවම් කරගමු. ඊළඟට මම තක්කාලි පේස්ට් එක දාගන්නවා. දැන් පොඩ්ඩක් කලවම් කරගන්නවා. දැන් අපි කලින් ග්‍රයින්ඩ් කරගත්ත කඩල මුදවපු කිරි මිශ්‍රණය මේකට දාගන්නවා. ඒකත් හොඳට කලවම් කරගන්නවා. දැන් තඹපු කඩල ටික ඒ වතුර ටිකත් එක්කම මේකට දාගන්නවා. කලවම් කරලා හොදි ගතිය හිඳෙනකන් උයා ගන්න ඕන.
මේ ගානට හොදි ගතිය හිඳුනහම මම ලිප ඕෆ් කරගන්නවා. ඊළඟට උඩින් කොත්තමල්ලි කොළ ටිකක් දාගන්නවා. ඒ ටික හොඳට කලවම් කරගන්නවා. ඔන්න දැන් චාන මසාලා එක හදාගෙන ඉවරයි. මේ තියෙන්නේ මම හදාගත්ත චාන මසාලා එක. මේකේ තියෙන්නේ අමුතුම රසයක්. ඔයාලත් හදලා කාලා බලලා රසයිද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.